මේ අහන්නකෝ අනේ. මොකද වදේ? 2025ත් ඉවර වෙන්න ළඟයි. තාම මගේ වැඩපොලේ පඩි වැඩි කරේ නැහැනේ අනේ. ඉතින් හොඳයිනේ. මොකද්ද අනේ හොඳේ? අවුරුද්දක් තිස්සේ වැඩ කරලා වැඩ කරලා පඩියක් වැඩි වෙන්නේ කොයි වෙලේද කියලා බලාගෙන ඉන්නේ මේ. පිස්සුද යෝ තියේ? මේ දවස්වල සිමෙන්තිත් ගණන් වැඩි. අනික මේ ආපදාව නිසා මගේ මේ මේසන් රස්සාවත් ටිකක් පල්ලෙහාට වැටිලා තියෙන්නේ. අනික මේ දවස්වල සිමෙන්ති ගෙනියන්නත් බෑ. පාරවල් යන යන තැන කැරලා තියෙන්නේ. ඔයා මේ පඩියක් ගැන කතා කරනවා මෙතන ඉඳන්. ඔයා කියන්නේ මොන පඩියක්ද අනේ? ඒක නෙමෙයි බං මං කියන්නේ. මං කියන්නේ යෝධියේ ඔයා යන යන තැන් වලින් පඩි වලින් ඇනලා කකුල කඩා ගන්නවනේ. ඊට වඩා හොඳ නැද්ද ඔයා යන යන තැන් වල පඩි අඩු වුණා? නෑ මිනිහෝ, මම කියන්නේ ඒ පඩි ගැන නෙමෙයි. මම කියන්නේ සල්ලි, සල්ලි, සල්ලි මේ පඩි ගැන. මේ පඩි ගැන. අයියෝ, ඒකද මේ මෙච්චර වෙලා කිව්වේ? ඒකට කියන්නේ අවුරුද්දට සැරයක් වැඩි කරන සැලරි එක කියලා. මේ බබා ඔයා මට අර පෙන්නුවේ දැන් අර 2000 කොල්ල. ඒක මට දෙන්න බැරිද? දෙනවා මං තමුසෙට 2000.